හරි උදේ සියලු දෙනාටම සුබ දවසක් වේවා අපි විද්‍යාව පන්තිය ආරම්භ කරේ පුතේ පළවෙනි පාඩම තමයි කතා කරමින් හිටියේ මම ගිය සතියේ පටන් ගත්තු දේවල් ඉතාම ඉක්මනින් පුතේ කෙටියෙන් පැහැදිලි කිරීමක් කරන්නම් අපිට ජෛව ගෝලයේ අසිරිය කියලා කියන්නේ පුතේ මේ අපේ පරිසරය ගැන තමයි අපි කතා කරන්නේ පරිසරය ගැන අපි ඇතුළුව අප අවට තියෙන වටපිටාව අපි ඇතුළුව අප අවට තියෙන වටපිටාව අපි පරිසරයේ විදියට ගන්න මේ පරිසරයේ ප්‍රධාන විදියටම ජීවි සංඝටක ඒ වගේම අජීවි සංඝටක පුතේ අපට දකින්න ලැබෙනවා අපි පොදුවේ මේ පරිසර පද්ධතිය තුළ තියෙන දේවල් ප්‍රධාන සංඝටක දෙකක් පදනම් කරගෙන වර්ග කළොත් පණ තියෙන ඒවා සහ පණ නැති ඒවා විදියට අපි වර්ග කරනවා එහෙනම් ජීවි සංඝටක පණ තියෙන දේවල් අජීවි සංඝටක පණ නැති දේවල් ඒ වගේම අපේ පරිසරයේ ඉන්න ජීවීන් ගත්තාම ප්‍රධාන කාණ්ඩ තුනයි අපේ පරිසරය තුළ ඉන්න ජීවීන් ප්‍රධාන කාණ්ඩ තුනයි ඒගොල්ල තමයි ශාක තියෙනවා පුතේ ශාක ඒ වගේම සතුන් ඒ වගේම සුද්ධ ජීවී ඒ වගේම සුත්‍ර ජීවී කියන මේ ප්‍රධාන ජීවි කාණ්ඩ තුන අපේ පරිසරයේ තුල අපට දකින්න ලැබෙනවා. එතකොට ශාක පණ තියනවාද කියලා ඇහුවොත් ඔව්. මොකද ජීවි භවයේ ලක්ෂණ ජීවීන්ට තියෙන ලක්ෂණ මේ ශාක වලට තියෙනවා. ජීවීන්ට තියෙන ලක්ෂණ මේ ශාක වලට තියෙනවා පුතේ. ඒවා තමයි වර්ධනය වෙනවා ඒවා එයාලා ආහාර නිෂ්පාදනය කරනවා ඒගොල්ල ශ්වසනය කරනවා මේ වගේ සාධක නිසා අපි කියනවා ශාක ජීවි විශේෂයක් විදිහට තමයි අපි ගන්නෙ ඒ වගේම සතුන් කොමත් ජීවි සුදු ජීවීන් පියවි හැට නොපෙනෙන ඉතා කුඩා ඒ වගේ මේවල අනික්ෂියයි අනික්ෂයෙන් තමයි නිරීක්ෂණය කරන්න පුළුවන් මේ විදිහේ ජීවි කාණ්ඩ අපි පරිසරය තුල ඉගෙන ගන්න. ඒ කියන්නේ පරිසරයේ යටතේ පරිසරය කියන විෂය යටතේ ඉගෙන ගන්න පාඩමක් තමයි මේ තියෙන්නේ විද්‍යාපතේ පළවෙනි පාඩම. මොකද පහවස්ත ශිෂ්‍යත්ව විභාගයේ වෙනකල්ම පුතේ ඔයාලා ඉගෙන ගත්තේ පරිසරය කියන විෂය. පරිසරය කියලා විෂයක් ඔයාලා තිබුණා. ඒකම තමයි මේ පෙරලෙන විද්‍යා විෂය බවට හැබැයි ඉස්සරහට යනකොට සංකීර්ණ පාඩම් ටිකක් මේ විද්‍යාපතේ අන්තර්ගත වෙනවා පුතේ. ඒ වගේම අපි ගිය සතියේ පරිසර පද්ධති කතා කළා. ප්‍රධාන පරිසර පද්ධති හතරක් මම ඔයාලට කියා දුන්නා. පුතේ ප්‍රධාන පරිසර පද්ධති හතරක් මම ඔයාලට කියා දුන්නා. පළවෙනි එක නාගරික පරිසරය. නාගරික පරිසරය. දෙවෙනි එක ග්‍රාමීය පරිසරය. ග්‍රාමීය නැත්නම් ගම්බද කියලා කිව්වා. ඊළඟට පුතේ වනාන්තර පරිසරය ඊළඟට මුහුදු බඩ පරිසරය මේ ආදී වශයෙන් ප්‍රධාන පරිසර පද්ධති හතරක් ගැන අපි කතා කළා නාගරික ග්‍රාමීය වනාන්තර මුහුදු බඩ වශයෙන් ප්‍රධාන පරිසර මොකද පුතේ මේවා අපි පරිසරය කියලා කතර මේ විදිහට අපි වෙන් කරන්නේ පැහැදිලිද දැන් පළවෙනි පරිසර පද්ධති දෙක ගත්තාම ඔයාලට පේනවා නාගරික ග්‍රාමීය නගරයක ගියහම සහ ගමට ගියහම පැහැදිලි වෙනසක් දකිනවා අපි මේ කාරණා ඔක්කොම කිසිත්ේ කතා කරලා ඉවර කරපු දේවල් අපි නගරයට ගියහම සහ ගමට ගියහම මේ දෙකට පැහැදිලි වෙනසක් ඒ වගේම බීච් එකට ගියහම නැත්නම් මුහුදු වෙරළට ගියහම පැහැදිලි අනිත් පරිසර පද්ධතියක පැහැදිලි වෙනසක් ඉතින් මේ වගේ දේවල් කර මේ කියන නාගරික පරිසරයේ තිබිච්ච ලක්ෂණ මොනවද? ග්‍රාමීය පරිසරයේ තිබිච්ච ලක්ෂණ මොනවද? වනාන්තර පරිසරයේ තිබිච්ච ලක්ෂණ මොනවද? මුහුදු පරිසරයේ තියෙන ලක්ෂණ මොනවද කියලා අපි කතා ගිය සතියේ කතා කරලා ඉවර කළා. ඒ වගේම චූටි හෝම්වර්ක් එකකුත් දුන්නා. මේ වගේම චූටි හෝම්වර්ක් එකකුත් දුන්නා. ඔව්ද? ආ, චුට්ට බලමු එක්කෙනෙක්ගෙන් අහලා. කවුද? ඔන්න කාගේ මයික් එක ඔන්නේ? या एक मिनट ऑन करानो नी त
තාම කාගෙත් මයික් එක ඔන් වුනේ නැද්ද දැන් ආ හයි පූර්ණ ඉන්නවා පුතේ ඔයා ගිය සතියේ හිටියද පුතේ ඔව් සර් ආ පුතේ මේ පොඩක් ඉන්න මට කියන්න හෝම් වර්ක් එක මොකක්ද දුන්නේ සර් මූලද්‍රව්‍ය පහක් දුන්නා ඒ ටික කටපාඩම් කරගෙන ඉන්න කියලා පාඩම් කරාද ඔයා ඔව් සර් මම කියන්න බලන්න හයි හීලියම් ලිතියම් බෙරිලියම් බොරොන් ආ ඊළඟට පුතේ අපි පාඩම නෝට් එක අන්තිමට ලියලා ඉවර කළේ මොකද්ද සර් අර මේ පරිසර හතරක් දුන්නනේ ඒ ගැන විස්තර කළා ආ ඒ ටික විස්තර කළා සර් බෙරළ බෙඩ පරිසරය කියලා තියෙන්නේ ඔව් පුතේ ආ හරි හරි පුතේ භවිෂ්‍යති ආ අනිත් අයගෙන පාඩම් ගන්නන් ඉන්සරේ අපි පාඩම ටිකක් කරලා අනිත් අයගෙන් අර මූලද්‍රව්‍ය පහ මම පාඩම් කරගන්න දුන්න අපිට 20ක් තියෙනවා අද දවසට පාඩම් කරන්න කිව්ව සතියක් තිස්සේ පාඩම් කරන්න කිව්ව පහයි හයිඩ්‍රජන් හීලියම් ලිතියම් බෙරිලියම් සහ බෝරෝන් කියන පහ මම හිතන්නේ හැමෝම මේ පහ පාඩම් කරගෙන ඇත්තේ අපි ඉස්සරහදි කීප දෙනෙක් එක්ක කතා කරමු හරි පුතේ මේ දාන්න ඊළඟ අනුමාත්‍රකාව අනුමාත්‍රකාව දියමු ජීවී හා අජීවී සංඝටක ජීවී හා අජීවී සංඝටක ජීවී හා අජීවී සංඝටක ජීවී හා අජීවී සංඝටක जीवी हा अजीवी संगठ हाँ पुते दें मेतन ओयाला ओया दें सीआर पोतक तमान नोट कर लिया ने अपने नोट कर लिया ने सीआर पोतक मां पोतगा नोटिक पुता कर क्यों हुआ उत्तर ने दें वागुआ खदागन ने सीआर पोते पितुआ बेदला मेपत्ते दान जीवी संगठ कर जीवी संगठक में पत्ते दान पुते अजीवी संगठक मेकअप पितुओं में विदागन ने मैं मैं देपत्तर होंगे इधर तियान ने देपत्तर होंगे इधर तिया ला तिया लोकोटे वागो गागर नोन कहाँगे आगे पुत्र का पितु बागे चीना नंग यहाँ कहाँ ने पितु बागे में कहाँ ने मातिनो तानी पितु कहाँ का मो जीवी संगठ कहाँ अजीवी संगठ पुते दें जीवी संगठ का पत्ते लिया ने परिसरे अति පරිසරයේ ඇති පරිසරයේ ඇති පණ ඇතිදී පණ ඇතිදී පණ ඇතිදී පණ ඇතිදී
පන ඇති දේ පරිසරයේ ඇති පන ඇති දේ පුතේ අපි කියන්නේ මේ ජීවි සංගත පැත්තේ පරිසරයේ ඇති පන ඇති දේ ජීවි සංගතක ලෙස හඳුන්වයි පරිසරයේ ඇති පන ඇති දේ ජීවි සංගතක ලෙස හඳුන්වයි ජීවි සංගතක ලෙස හඳුන්වයි පරිසරයේ ඇති පන ඇති දේ ජීවි සංගතක ලෙස හඳුන්වයි පුළුවන් අය වීඩියෝ කොන් කරගෙන ඉන්න හැමෝම पुते में ईलंग में जीवी संगठन के लिए पुकार में पैत्ते में ईलंग कामा के कारण न पाठ पहन के लिए मुंह में मांग किया न कारण है पाठ पहन के लिए मुंह जीवी संगठन का जीवी संगठन का जीवी संगठक वर्धनयक् सिद्वे वर्धनयक् सिद्वे वर्धनयक् सिद्वे වර්ධනයක් සිදුවි. හරි. දැන් පුතේ අජීවී සංගතක පැත්තට එන්න. අජීවී සංගතක පැත්තේ ලියමු. පරිසරයේ ඇති පරිසරයේ ඇති පරිසරයේ ඇති පණ නැති දේ පණ නැති දේ පණ නැති දේ පරිසරයේ ඇති පණ නැති දේ අජීවී සංගතක ලෙස හඳුන්වයි අජීවී සංගතක ලෙස හඳුන්වයි अजीवी संगठक साधुनाई पुते अजीवी संगठक पति इलंग इसका मार के कर पाठ पहने लिए मो अरे काली निवा वागे में अन्य चीज़ मोहम्मद बैंच चुट्टा खिना वेला इन्ने को අජීවී සංගතක පැත්තේ ලියන්න අජීවී සංගතක වර්ධනයක් සිදු නොවේ අජීවී සංගතක වර්ධනයක් සිදු නොවේ වර්ධනයක් සිදු නොවේ හරි දැන් පුතේ මේකේ ඔයාලා දැන් මේ ජීවි සංගතක පැත්තේ මේ ටිකේ යට ඉඳ තියාගන්න ඔය ජීවි සංගතක රූප అలවන්න ඕනේ උදාහරණ කියලා දාලා ඔතන උදාහරණ දාලා ජීවි දැන් ගහක් කලවන්න පුළුවන් ශාක මොනවා හරි සතුන්
මිනිස්සෙක් මේ වගේ රූප අලවලා ඔයාලා ජීවී සංග්‍රහ හඳුන්වන්න මේක දැන් ඔයාලගේ මේ පිටුව ඊට මදිනම් තව පිටුවක් වෙන් කරගන්න මොකද රූප කියනවා චූටි චූටි රූප නෙවෙයි අපි අලවන්නේ දැන් ලොකු රූප තියෙනවා ඒ නිසා ඔයාලට මේ ලියපු පිටුව මදිනම් පහලට තව අලුතෙන් පිටුවක් වෙන් කරගන්න ජීවී සංගට කියලා ඒකේ ඔයාලා මේ රූප අලවන්න ඉඳ තියන්න පත්‍ර කොළවලින් එහෙම කපලා රූප අලවන්න ලස්සනට හොඳයි හරි පුතේ මේ දැන් ඒ වැඩි හරිනේ දැන් ඉඳ තියාගන්න ගෙදෙද්දී ඒ වැඩි හෝම්වර්ක් එකක් විදිහට කරන්න ඕනේ පුතේ සාමාන්‍යයෙන් අපි මේ විද්‍යා විෂයේදී බොහෝ වෙලාවට දැන් මේ වගේ රූප ස්ථාන මේ දේවල් මගින් අපි හඳුනාගන්නේ අපිට අපි මේ වැඩි කරන වෙලාවෙදී අපි හරියට මේ ටික කරගෙන යනකොට අපිට දැනුම වැඩි වෙනවා අපේ මොකද පැහැදිලිවම දැන් දන්නවා ජීවීන් අජීවීන් කියන්නේ කවුද කියලා ඒ වගේ අපි ඉස්සරහදී හැම එකක්ම මේ වගේ සංසන්දනාත්මකව පුතේ ඉගෙන ගන්නවා සංසන්දනාත්මකව ඉගෙන ගන්නවා එතකොට වඩා පැහැදිලිව ඔයාලට මේවා තේරෙනවා පුතේ ඊළඟට ඔය දැන් වගුව ඒ පිටු ඉවර වුණාට පස්සේ යටින් ලියන්න වැදගත් කියලා කාරණයක් වගුව දැන් මෙහෙම ඉවර කළා යටින් ලියන්න වැදගත් කියලා කාරණයක් ඒක ලස්සනට පාඩපෑනකින් ලියමු වැදගත් කාරණේ වැදගත් වැදගත් හරි පුතේ වැදගත් එකේ දැන් ලියන්න පහලින් වර්ධනයේ කියලා දැන් අපි මේ වර්ධනය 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 කියන්නේ මොකක්ද කියලා හඳුනා ගන්නයි යන්නේ වර්ධනය හරි දැන් ඔන්න පුතාලා දවසක ගියස් කරනකොට ඔය ගේ ඉදි ටිකක් මෙමස් කරන වෙලාවට ඔයාලට හම්බ වෙනවා චූටි කාලේ ඇඳපු ඇඳුම් මොනවා හරි හම්බ වෙනවා චූටි කාලේ ඇඳපු මේ මෙච්චක් ඇතුළත චූටි ඇඳුම් හම්බ වෙනවා ඔයා ඉතින් අම්මට කියලා හරි අසයි නියමට ඔයා ඉතින් ඕක අඳින්න හදනවා ඔයාට අඳින්න පුළුවන්ද බෑ කාටවත් එහෙම අඳින්න බෑ ඒ වගේම ඔයාට හම්බ වෙන චූටි සපත්තුවක් පොඩි කාලේ දාපු මේ මෙච්චක් ඇතුළත සපත්තුවක් මේක දැන් ඔයාලට දාන්න පුළුවන්ද? දැන් ඔයාලට දාන්න බැහැ. එහෙනම් දැන් ඔයා මොකක් වෙලාද? පැහැදිලිවම ලොකු වෙලා. ඒ කියන්නේ වර්ධනයක් වෙලා. එහෙනම් ඔයාගේ කලින් අපි පොඩි කාලේ චූටි කාලේ ඔයා මේ ගන්න නම් මං චිත්‍ර දන්නේ නැහැ. චිත්‍ර අඳින් දන්නේ නැහැ විද්‍යා සර්. මේ ගන්න නම් එතකොට දැන් ඔයා මොකක් වෙලා තියෙනවද දැන් වර්ධනේ වෙලා තියෙනවා ඒ කියන්නේ මතක තියාගන්න මෙයයි මෙයයි සංසන්දනය කරනකොට ප්‍රමාණයෙන් විශාල වීමක් වෙලා තියෙනවා ප්‍රමාණය මොකක් වෙලාද විශාල වීමක් පුතේ වෙලා තියෙනවා එහෙනම් හොඳට මතක තියාගන්න ඕනි වර්ධනේ කියලා කියන්නේ ජීවීන් සියලු දෙනා වර්ධනේ වෙනවා වර්ධනයක් කියලා කියන්නේ පුතේ ප්‍රමාණයෙන් විශාල වීම වර්ධනය කියන්නේ හැමෝම කියන්නේ ප්‍රමාණයෙන් විශාල වීම පුතේ වර්ධනය කියන්නේ මොකද්ද ප්‍රමාණයෙන් විශාල වීම gedara katti කියලා කමක් නැහැ හෙන්න කියන්න ඕනේ හයියෙන් ඈ හරි වර්ධනය කියන්නේ ජීවීන් ප්‍රමාණයෙන් විශාල වීම වර්ධනය හරි ජීවීන් ප්‍රමාණයෙන් විශාල වීම පුතේ වර්ධනය හරි අපි කියමු වැදගත් කාරණේ පාඩ පෑනකින් ජීවීන් ප්‍රමාණයෙන් විශාල වීම
ප්‍රමාණයෙන් විශාල වීම ප්‍රමාණයෙන් විශාල වීම වර්ධනය දිසා දුන්වයි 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 දැන් වැදගත් කියලා ලියපු ටික ඔක්කොම කොටු කරගන්න වැදගත් කියලා ලියපු ටික ඔක්කොම අඩිරෝදක් තියලා කොටු කරගන්න හරි පුතේ දැන් ඊළඟට අනුමාත්‍රකාවක් ලියන්න ජීවීන් වර්ග කිරීම ජීවීන් වර්ග කිරීම ජීවීන් වර්ග කිරීම ජීවීන් වර්ග කිරීම හරි දැන් සුත මේ පැත්ත බලන්න හැමෝම පුතේ ජීවීන් වර්ග කිරීම අපි ජීවීන් ප්‍රධාන කාණ්ඩ තුනකට වර්ග කරනවා ප්‍රධාන කාණ්ඩ කීයකටද තුනකට ශාක ඉන්නවා සතුන් ඉන්නවා පුතේ ඒ වගේම शूद्र जीवी शाक इन्नवा सतुन्नवा शुद्ध जीवी एना जीवी वर्गी प्रधान मे अपे परिसर पद्धति इन प्रधान जीवी को शाक सतुन सह शुद्ध जीवी सारी पुताल रसंट में चाट के जीवी वर्ग किरी मकाल
හරි පුතේ ආ හරි පුතාලා පාඩම සම්බන්ධයෙන් මොකක් හරි මේ මැසේජ් එකක් දානවා නම් කෝහොස්ට් කියලා එකක් තියෙන එකට දාන්න මැසේජ් එකක් දානවා නම් මොන හරි පාඩම සම්බන්ධයෙන් මොකක් හරි ගැටලුවක් තියෙනවා නම් කෝහොස්ට් එකට දාන්න මයික් ඔන් කරන්න නැද්ද කියලා අහනවා මම පුතේ අපි පාඩම ටිකක් දුර කරන් ගිහිල්ලා මයික් එක ඔන් කරන්න වල ගැටලු තියෙනවා කතා කරමු ඒ වගේම හෝම්වර්ක් ගන්නවද කියලා අහලා තියෙනවා ඒ ටිකක් ගම්මු හෝම්වර්ක් ප්‍රධාන විදියට මුල් රවි පහක් තමයි පාඩම් කරන් දුන්නේ අද අන්තිමට ඉතුරු තව පහක් දෙන්නම් එතකොට 10ක් වෙන්නේ අපි මේ විදියට වැඩ ටික ක්‍රමානුකූලව කරගමු හරි දැන් පුතේ ඔයාලට අමුතුවෙන් මම කියන්න ඕනේ නැහැ ශාක කියන්නේ මොනවද කියලා දන්නවා සතුන් දන්නවා සුද්ධ ජීවීන් තමයි ටිකක් දන්නේ නැත්තේ දැන් ඔයාලා මේකේ මං හිතන්නේ මේ chart එක CR පොතේ ගහලා ඇත්තේ දැන් ඔයාලා ආයේ ඒ කොටස බෙදා ගන්න සමාන කොටස් තුනකට සමාන කොටස් තුනකට මෙහෙම බෙදා ගන්න පුතේ චූටි తీරු බෙදන්න එපා පොත දැන් මේ chart එක ළඟ නම් ගැහුවේ ටිකක් ඈඩ් කරලා හදා ගන්න මේ පැත්තේ ශාක මේ පැත්තේ සතුන් මේ පැත්තේ සුත් ජීවීන් පල්ලෙහාටම පිටුව පල්ලෙහාටම බෙදන්න බය නැතුව අඩිරුවර තියලා අම්මා ඔය පුතා ලඳුන්නේ විද්‍යාපන්ති වැඩි කරන්නේ නේ හින්දා පිටුවම බෙදන්න පුතේ අන්නහරි අන්නහරි මේ පිටුවම ශාක මේ පැත්තේ මේ తీරුවේ මේ ඉන්නේ සතුන් මේ తీරුව මේ ටික සුද්ධ ජීවීන් හරි දැන් පුතාලා ඉක්මනට බෙදා ගන්න තව ඉන්නවා වැඩ කරන අය හදි මේ යනදී ඔයාලා සුත් ජීවීන්ගේ తీරේ ස්ථාමාර්ථක ගන්න ඒක පාඩ පෑනකින් නිර්වචනය යමු හරි සුත් ජීවීන්ගේ පැත්තේ ලියන්න පුතේ ඒකෙන් සුදීවින් කවුද කියලා අපි කියන්නේ යන්නේ තනි තනිව ගත් කල තනි තනිව ගත් කල තනි තනිව ගත් කල තනි තනිව ගත් කල පියවියසට නොපෙනෙන පියවියසට නොපෙනෙන පියවියසට නොපෙනෙන තනි තනිව ගත් කල පියවියසට නොපෙනෙන ඉතා කුඩා ජීවීන් ඉතා කුඩා ජීවීන් ඉතා කුඩා ජීවීන් සුත් ජීවීන් ලෙස හඳුන්වයි සුත් ජීවීන් ලෙස හඳුන්වයි හරි පුතාලා දැන්
මෙතන ශාක අලවන්න විවිධ වර්ගයේ ශාක මොකද අපි මේ අලවන්න කියන්නේ අපේ පරිසරයේ පැහැදිලිව ශාක වල විවිධත්වයක් තියෙනවා විවිධත්වයක් කියන්නේ පුතේ වෙනස්කම් එකින් එකට වෙනස් සමහර වෙලාවට මුදු මුලක් තියෙන ශාක ආයි මුදු මුලක් නැති තන්තු මුල පද්ධතියක් තියෙන උසින් වැඩි වෙන ශාක තියෙනවා ඒ වගේම උසයන් නැති ඒවා වැල් වර්ග මේ විවිධත්වයක් තියෙන ඒවා හොයලා මේ ශාක తీරුවේ අලව ගන්න ඕනි විවිධත්වයක් තියෙන ඒවා හොයයි ඒ වගේම සතුනුත් එහෙමයි සතුන් අපි පුතේ වර්ග කරන්න ගත්තොත් අපි විස්තරාදි පාඩම් වලදී හම්බ වෙනා සතුන් වර්ග කරන ඒවා සතුන් වර්ග කරන ඒවා අපට ඉස්සරහදී හම්බ වෙනවා පුතේ සතුන් අපි පක්ෂි නින්නා මසුන් නින්නවා මේ වගේ විවිධ වර්ගයේ සතුන් විවිධත්වයක් තියෙන පාද නැති අපි කියනවා ඒ වගේම ශාක පක්ෂක මාංශ පක්ෂක සර්ව පක්ෂක මේ වගේ ජලයේ සහ ගොඩ බිම දෙකේම ඉන්න උභය ජීවී උරංගියෝ මේ වගේ වර්ග කළා ඒ අනුව පුතේ එකම කාණ්ඩයකට නතු විවිධ වර්ගයේ සත්ව හොයලා අලවන්න ඒ වගේම ඔයාලට සුට්ටක් කරේ අමාරු වෙනවා තියෙන්නේ සුද්ධ ජීවීන් ගත්තාම සුද්ධ ජීවීන් ගත්තාම ඇමීබා නේද සුද්ධ ජීවීන් ගත්තාම පුතේ ප්‍රධාන කාණ්ඩ කීපයක් තියෙනවා ප්‍රධාන කාණ්ඩ අපි උදාහරණ ගත්තොත් මෙහෙම බැක්ටීරියා ඉන්නවා දෙලීර ඉන්නවා ඇල්ගී ඉන්නවා ප්‍රොටෝසෝවා ඉන්නවා මේ වෛරස් ඉන්නවා වෛරස් දැන් කොරෝනා වෛරස් ඒ ඩෙන්ගු වෛරස් ඒ නේද අපිට විවිධ වර්ග දැන් අපි ගත්තොත් අපි ආහාරයට ගන්න හතු මේ තිලීර කියන සුදු ජීවී කාණ්ඩෙත් තමයි තිබෙන්නේ ඊළඟට ওই දිවස වෙල එහෙම කියලා කියන්නේ දිවස වෙල ජලය හැදෙන ඒවත් සුදු ජීවී කාණ්ඩ වැල්ගී ගණයට අයිති වෙනවා ඉතින් මේ විදිහේ සුදු ජීවී කාණ්ඩ කාණ්ඩ වල සුදු ජීවී උදාහරණ මේ තීරුව තුල අලවන්න ඕනි මේ තීරුව තුල අලවන්න ඕනි පුතේ එහෙනම් ඒවද හෝම් වර්ක් එකක් පැහැදිලිද පැහැදිලි නේද පුළුවන් නේද ආ හරි පුතේ දැන් වගුව ඒක රූපාන්තින් ඉදිරිය යකින් කොට කරගන්න රූපාන්තින් ඉදිරිය යකින් කොට කරගන්න ඊට පස්සේ ලියන්න පුතේ ඊට පස්සේ ලියන්න ක්‍රියාකාරකම් ඊට පස්සේ ලියන්න ක්‍රියාකාරකම් शुद्ध जीवी निरीक्षण क्रीम उदय अभी मेहमान शुद्ध जीवी निरीक्षण करानी अपन मेसन हाँ गान पुलवा दें अभी अन्नेचे निरीक्षण करानी अन्नेचे अभी मेक गाना පොකුණකින් ලබාගත් ජල සාම්පලයක් පොකුණ තියෙන්නේ ඔය කුඹුරවල එහෙම පො
තියෙන වතුර එකතු වෙන තැන තියෙන්නේ ඒ පොකුණකින් වගේ තැනකින් ගන්නවා ජලයේ සාම්පලයක් සාම්පලයක් කියන්නේ බොහොම පොඩ්ඩක් ඊළඟට පිදුරු ටික පල් වෙන්න තියලා පිදුරු තියෙන්නේ ගොයම් කපලා එන පිදුරු ටික පල් වෙන්න තියලා ඒ ජල සාම්පලයක් ගත්තත් ඒ වැක් සුද්ධීවින් බලා ගන්න පුළුවන් එහෙනම් පුතේ ඔය අන්නේක්ෂය ගත්තාම අන්නේක්ෂය තියෙනවා කදාව කියලා එකක් අන්නේක්ෂය තියෙනවා කදාව මේ කදාවෙන් තමයි අපි ওই ජල බිඳුව තියන්නේ බිඳුවක් තියෙනවා පොකුණකින් ලබා ගත්තේ එහෙම නැත්නම් පිදුරු පල් කළ ජන මේක අපි ඊට පස්සේ මේ කදාව කියන්නේ වීදුරු කැල්ලා වැසුම් පෙත්ත කියලා මේක වහන්නත් තමයි එකක් තියෙන්නේ ඒක අපි වහන්නේ පුතේ ක්‍රමානුකූලව දැන් හිතන්නකො මෙහෙම මේ අඩිරුල හිතන්නකො කදාව කියලා මේක වැසුම් පෙත්ත මේක නම් අපි කදාව මත මෙහෙම තියලා වැසුම් පෙත්ත මෙහෙම තියලා ක්‍රමානුකූලව මෙහෙම වහන්නේ මේ පැත්තකින් ඔහම තියලා මෙහෙම තමයි වහන්නේ අනිච්චේ අපි මේකට කියන්නේ නිදර්ශකයක් හදා ගන්නවා කියලා එහෙනම් කදාව මත අදාළ අපි නිරීක්ෂණය කරන ද්‍රව්‍ය තියලා අපි මේ පැත්තට ආනතව තියලා ක්‍රමානුකූලව මෙහෙම මේකට පාත් කරනවා ඒකට හේතුව තමයි අපි එකපාරට ඔහම වැහුවොත් වායු කුකුළු ඇතුළු වෙන අපට අනිච්චෙන් වායු කුකුළු පේන්න ගන්නවා ඒ නිසා ඒක අපි වළක්වන්න ක්‍රමානුකූලව මෙහෙමීට වහන්න වහලා මේක තමයි පුතේ අනිච්චේ වේදිකාව කියලා කොටසක් තියෙනවා වේදිකාව මත කියලා අපි වහලා තියෙන්නේ වේදිකාව මත තියලා ක්‍රිඩ් එකක් අද කරලා උඩින් බලන්න තියෙනවා එතකොට අපිට මේ වතුරේ චූටි චූටි සත්තු ඉන්නවා වගේ අපර පේන ගන්න මේ අපි කතා කරන ආලෝක නැත්නම් සංයුක්ත අනීක්ෂය කියලා එකක් තියෙනවා ඒකේ වස්තුවක් තියෙනවා වගේ 2000 ගුණයක් විශාල වෙලා පේනවා ඔය ආලෝක අනීක්ෂය දැන් අදිචි ඔයා හැම බැලුවොත් මහා යෝධෙක් වගේ පේන ඔයාව තියන්න බෑ අපි හිතුවොත් ඔයා බැලුවොත් අනීක්ෂය තියලා මහා යෝධ පපෙක් වගේ ඔයා පේන ගන්න කූඹියෙක් බැලුවොත් අලියෙක් වගේ වෙලා පේන කූඹිය අලියා හරිද ඒ වගේ අපන අනීක්ෂයෙන් විවිධ දේවල් පුතේ නිරීක්ෂණය කරලා කුඩා දේවල් නිරීක්ෂණය කරලා විශාල කරලා බලා ගැනීමට හැකියාව තියෙනවා හරි එහෙනම් අපි ක්‍රියාකාරකම යටතේ ලියමු පොකුණකින් ලබාගත් ජල සාම්පලයක් පොකුණකින් ලබාගත් ජල සාම්පලයක් පොකුණකින් ලබාගත් ජල සාම්පලයක් හෝ පොකුණකින් ලබාගත් ජල සාම්පලයක් හෝ පොකුණකින් ලබාගත් ජල සාම්පලයක් හෝ පිදුරු පල්කල ජලයේ ස්වල්පයක් පිදුරු පල්කල ජලයේ ස්වල්පයක් පිදුරු පල්කල ජලයේ ස්වල්පයක් කදාව මත තබා කදාව කදාව මත තබා කදාව මත තබා කදාව මත තබා වැසුම් පෙත්තෙන් වසා වැසුම් පෙත්තෙන් වසා
වැසුම් පෙත්තෙන් වසා වැසුම් පෙත්තෙන් වසා අන්වීක්ෂේ වේදිකාව මත තබා අන්වීක්ෂේ වේදිකාව මත තබා අන්වීක්ෂේ වේදිකාව මත තබා අන්වීක්ෂේ වේදිකාව මත තබා නිරීක්ෂණය කරන්න නිරීක්ෂණය කරන්න पोते इलाकड़ा निरीक्षण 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 पोते सामान्य विद्यात्मक परीक्षण प्रधान क्रमेय अभी करण विधि अभी तमें मेकन कदाव मत अदाल जल बिंदु तीयलाशुपे महला अन्वीक्षण अभी वेदिका मत निरीक्षण इलाकट अभी परीक्षण प्रधान विद्या क्रमय करण विद्यमें निरीक्षण निरीक्षण मंद अभी मतुकावे निरीक्षण निरीक्षण अपट मेक बलन विलाबे मनोवत पेन के कारण ऐनपुते अभी मेका निरीक्षण बलन पट चोटी चोटी सत्तो एट चलने भव अपट दकीन लभिन ऐना निरीक्षण रिया इता कुड़ा जीवन सिटीन बाब इता कुड़ा जीवन सिटीन बाब इता कुड़ा जीवन सिटीन बाब निरीक्षण इता कुटा जीवी सिटीन भाव निरीक्षण इता कुटा जीवी सिटीन भाव निरीक्षण इता कुटा जीवी सिटीन भाव निरीक्षण इता कुड़ा जीवन सिटीन भाव निरीक्षण हरि पुते ईलंगट मातृकाव जीवीन के लक्षण जीवीन के लक्षण जीवीन के लक्षण जीवीन के लक्षण एक यानी पहली वम अजीवीन के जीवीन बनकर लगाने कोमद में लक्षण पदनाम करेंगे है ना जीवीन ते विशेष वो लक्षण देना बोलते जीवींद विशेष वो लक्षण तीन एवतमा अभी कथाकरा अंकदाल मेकन कारण पहलट लियम अंक एक वर्धने अंक एक वर्धने वर्धने वर्धनय
අංක 1 වර්ධනය. වර්ධනය කියන එක නම් දන්නවා. අංක 2 පෝෂණය. පෝෂණය අංක 2 පෝෂණය. පෝෂණය पोषणे अंक तुन चलने अंक तुन चलने ईलंग अंक हतर श्वसने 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 क्या हुस्म गान पश्चनीय प्रचननीय प्रचननीय देवली माई के कौन कह रहा बुते ऐसा हाँ देंग मटे के अन्न जीवन के लक्षण है किए तो पाह के अन्न ये पुटी कर पोषण है या चालन है या श्वसन है या पचलन है या वर्धन है हाँ हरी पोषण है चालन है वर्धन है श्वसन है प्रचरणी कारणा पाह क्यों हरे ऐना हैमोटा में दें मत काई कारणा पाह हैमोटा मत काई बुते पालवी नहीं तो वार्ड दे हैं देवनी का पोषण है श्वसन है चालने प्रजनने अन्ना प्रधान जीवन के लक्षण मैं उपकोम आपड़ा तीनों आते वर्धने में पोषने में ससने का चालने में प्रजनने का हम मैं वहाँ पे जीवन का ताम पुते पोतुए तीन लक्षण जीवन के लक्षण मैं वहाँ जीवन का ने वो यार नकल तीनों आते में ඔය පාරේ තියෙන ගල් හැම කඳුවේ මිට අනියෝ මට බලගෙන කැම දෙන්නු එහෙම කියනවද පාරේ යනකොට එහෙම දැක හම්බෙලා තිනවද ආ පණ නැති දේවල් එහෙම කැම ඉල්ලන්නේ නැගලන පෝෂණයක් අවශ්‍ය වෙන්නේ නැහැ හිටි ගමන් ගල් පෙරලිලා පෙරලිලා නම් එනවා කන්දක් උඩ වගේ තිබුණොත් නැත්තම් අජීවී දේවල් සංචරණය කරන්නේ එහෙම නැහැ පුතේ තරගින තවත් තැනකට යන්නේ නැහැ දැන් අපිට මේ පාඩමේ විශේෂ අවස්ථාවක් තමයි පුතේ මේ කාරණා පහ එකක් ගානේ උදාහරණ සහිතව ඉගෙන ගන්න එක අපිට අධ්‍යාපනයේ ඔක්කොම කතා කරන්න බැරි වෙයි අපි ප්‍රධාන කාරණා අඩුම තමයි දෙකක්වත් ඉවර කරගන්න උත්සාහ කරමු හරි දැන් පුතාලා දාන්න මාතෘකාව වර්ධනය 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 जीवीन प्रमाणेन विशालवीम खलिन तभी लिहुआ जीवीन प्रमाणेन विशालवीम जीवीन
ප්‍රමාණයෙන් විස්සාද වීම ජීවීන් ප්‍රමාණයෙන් විස්සාද වීම ජීවීන් ප්‍රමාණයෙන් විස්සාද වීම प्रमाणी निर्सादीम वर्धने लिसा दुनाई चीवीन प्रमाणी निर्सादीम वर्धने लिसा दुनाई उदाहरण लिया ने बोलते हैं उदाहरण एक පෝෂ්පටවකුගේ වර්ධනය පෝෂ්පටවකුගේ වර්ධනය පෝෂ්පටවකුගේ වර්ධනය පෝෂ්පටවකුගේ වර්ධනය අංක 2 पोल पहले एक वर्धने है पोल पहले एक वर्धने है पोल पहले एक वर्धने है हाय कोटा इन्हें बोलते छोटी रुपए आती है ना मामा एक आंधीन अवश्य रुपए वाले पे नन्ना हरे पुते मामा ओया टा में छोटी वीडियो का दाना माँ छुट्टा के कबाल मोह मामा